ආයුබෝවන් සුබ දවසක් කියලා ආදරෙන් පිළිගන්නවා කවි හෝම් රෙසිපීස් YouTube channel එකට. ඔන්න ඉතින් අදත් වෙනද වගේම ඉතාමත් රසවත් රෙසිපි එකක් අරගෙන ආවා. අද රෙසිපි එකෙන් ගෙනාවේ බණ්ඩක්ක තෙම්පරාදුවක් හදාගන්න විදිහ. ඉතින් මිරිස් 3-5 නැතුව කොහොමද රසට තෙම්පරාදුවක් හදාගන්නේ කියලා අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මේ විදිහට හදාගත්තම ගොඩාක් රසයි. ඔයාලත් අනිවාර්යෙන්ම හදලා බලන්න. හැදුවොත් කොහොමද රසයිද කියලා කමෙන්ට් එකකින් කියන්න ඕන අමතක කරන්න එපා. ඒ වගේම මුල්ම වරට අදම නම් ඔයාලා මගේ වීඩියෝ එකක් බලන්නේ subscribe කරන්නත් අමතක කරන්න එපා. ළඟම තියෙන bell icon එක click කරොත් මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට මගේ වීඩියෝස් බලන්නත් පුළුවන්. එහෙමනම් එකතු වෙන්න වීඩියෝ එකත් එක්ක. මේ බණ්ඩක්ක තෙම්පරාදුව හදන්න බණ්ඩක්ක ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. ඒ වගේම සුදු ලුණු බෙක් 3-4ක් අරගන්න, බී ලුණු ගෙඩියක්, පොඩි තක්කාලි ගෙඩියක් සහ නයි මිරිස් කරල් 3ක් වගේ ප්‍රමාණයක් අරන් තියෙනවා. රස අනුව ලුණු අරගන්න, ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයක් අරගෙන තියෙනවා. කෑලි උඹලකට ටිකකුත් අරන් තියෙනවා. කන්නේ නැති අය නොදැම්ම කියලා වෙනසක් වෙන්නේ නැහැ. බණ්ඩක්ක ටික මෙන්න මේ විදිහට පෙති හැඩයට කපා ගන්න. භාජනයක් ලිපේ තියලා ඒකට පොල් තෙල් වලින් මේස හැඳි 2ක් විතර එකතු කරගන්න. පොල් තෙල් ටිකක් රත් වෙනකොට සෝදලා පිරිසිදු කරලා අරගත්තු සුදු ලුණු බික් 3-4ක් තලලා පොතුත් එක්කම එකතු කරගන්න. පොතුත් එක්කම එකතු කරපුවාම හොඳ සුවඳක් වගේම හොඳ රසයක් එකතු වෙනවා. සුදු ලුණු ටිකක් තෙම්පරාදුවෙන් ඇරලා අරගත්තු ලොකු ලුණු ගෙඩියත් කපලා මේ විදිහට එකතු කරගන්නවා. ලුණු සුදු ලුණු ටිකක් තෙම්පරාදුවෙන් ඇරලා ඊළඟට මම මේකට කෑලි උඹලකට ටිකක් එකතු කරගන්නවා. එකතු කරලා කලවම් කරගමු. ඊළඟට එකතු කරගන්නවා නයි මිරිස්. මේ විදිහට ටිකක් ලොකු කෑලි වලට කපලා එකතු කරගන්නවා. මේ වෙලාවේදී බණ්ඩක්ක ටිකත් එකතු කරගන්න පුළුවන්. බණ්ඩක්ක ටිකත් එකතු කරලා හොඳින් කලවම් කරගමු. බණ්ඩක්ක ටික එකතු කරලා මේ විදිහට හොඳින් කලවම් කරගන්න. ඊළඟට රස අනුව ලුණු කුඩු ටිකත් එකතු කරගන්න. මම නම් තේ හැඳි භාගයක් විතර එකතු කරගත්තා. ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයක් විතර එකතු කරනවා. එකතු කරලා හොඳින් කලවම් කරගමු. කලවම් කරලිවලා අපිට පුළුවන් පියනකින් වහලා විනාඩි 5ක් විතර මේ බණ්ඩක්ක තෙම්පරාදුව හදාගන්න. මේ ඔයාලට පෙන්නන්නේ විනාඩි 5කට පස්සේ. දැන් බණ්ඩක්ක ටික හොඳින් තැම්බිලා තියෙන්නේ. මේ වෙලාවේදී හොඳ සුවඳක් එනවා. ඒ වගේම හොඳ කොළ පාටට තියෙනවා බණ්ඩක්ක ටික වලට පේනවා ඇති. ඊළඟට මම තක්කාලි ගෙඩියත් කපලා එකතු කරනවා. ඉතින් ඔයාලට තක්කාලි සෝස් උනත් මේ වෙනුවට එකතු කරගන්න පුළුවන්. තක්කාලි ගෙඩියත් එකතු කරලා මේ විදිහට කලවම් කරලා උයා ගන්න ඕන. ඉතින් මේ විදිහට හදාගත්තාම ගොඩාක් රසයි. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම හදලා බලන්න. මිරිස් 3-5 මුකුත් මම එකතු කරේ නැහැ. ගම් මිරිස් කුඩු ටිකක් තමයි එකතු කරගත්තේ. ඒ වගේම නයි මිරිස් කරල් කීපයක් තමයි එකතු කරගත්තේ. හොඳ සැරට හොඳ රසට තියෙනවා මේ බණ්ඩක්ක තෙම්පරාදුව. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලත් හදලා බලන්න. ඔන්න දැන් බණ්ඩක්ක තෙම්පරාදුව ලෑස්ති. අපිට පුළුවන් මේක වෙන භාජනයකට අස් කරගන්න. ඔන්න ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අද අපි හදාගත්තු රසම රස බණ්ඩක්ක තෙම්පරාදුව. මේ විදිහට ඔයාලත් අනිවාර්යයෙන්ම හදලා බලන්න. හැදුවොත් කොහොමද රසයිද කියලා කමෙන්ට් එකකින් කියන්න. ඒ වගේම subscribe කරන්නත් අමතක කරන්න එපා. ඔයාලට ගොඩාක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. ඉදිරියටත් මගේ channel එකත් එක්ක ඉන්න කියලා ඉල්ලීමක් කරනවා. තෙරුවන් සරණයි.